ඔබ සමට ආශිර්වාදමත් දිනයක් ප්‍රථමයෙන් ප්‍රාර්ථනා කරන්න කැමති මන්ද මේ කාලේ දෙවන් වහන්සේගේ ආශිර්වාදේ නැතුව අපි කිසි කෙනෙකුට කොහෙවත් යන්න බෑ ඒ මනිසා අපි හැම කෙනෙක්ම අපගේ මුළු හදවතින්ම අපි ප්‍රාර්ථනා කළ යුතුව තිබෙනවා එකිනෙකනාට විශේෂයෙන් අපි හැම උදෑසනකම ඔබ හැම කෙනෙක්වම යේසුස් වහන්සේගේ ලේවලින් ආවරණය කරලා වසා ගන්නට කියලා අපි ආඥා කරනවා. ඒ වගේම දෙවියන් වහන්සේ මේ දවසේදී ඔබට හිඟයක් වෙන්න සලස්වන්ට එපා කියලා අපි ආඥා කරනවා. මන්ද අපි දෙවියන් වහන්සේගෙන් තමයි එදිනෙදා භෝජනය ඉල්ලන්නේ. ආමෙන්ද? ආමෙන්. අපි අල්ලපු ගෙදරින් බලාපොරොත්තු වෙන්නේ. එම නිසා මේ කාලේ ඊටාත්ම අභාග්‍ය සම්පන්න තත්ත්වයක අපගේ රට තිබෙනවා. මම විශ්වාස කරනවා මම අරගලේ කියලා වීඩියෝ එකක් කරලා තිනවා මම මේ චර්ච් එකේ ඒක උගන්වපු එකක් නෙමෙයි. ඒක ඔබ බලයි කියලා. ඒක දෙවනි කොටසට මම සූදානම් වෙමින් ඉන්නවා. මම දේශපාලනය කරන කෙනෙක් නෙමෙයි. නමුත් දේශපාලනය අද දවසේ අධ්‍යයනය කරන්න සිදු වෙලා තිබෙනවා මේ අපේ රටට ඇති වෙලා තිබෙන මේ තත්ත්වය තේරුම් ගන්න පිණිස. ඒ වගේම දේශපාලනය කරන්න බලාපොරොත්තු වෙන්නෙත් නැහැ. අද දවසේ සහෝදර සහෝදරි මම ඊයේ මේ පාඩමට මම සූදානම් වෙනකොට සූදානම් වුණා කාලයක් තිස්සේ ඊයේ මම මුහුණු පොතේ පෝස්ට් එකක් දැක්කා. මම හඳුනන කෙනෙක් ඔහු මම දන්නා ස්වභාවකටයි ගියේ. ඒ ගිහිල්ලා ඔහු ලියලා තිබුණා මම අවුරුදු 8ක් මගේ සේවය ඔහු ටෙක්නිකල් පැත්තේ හිටපු කෙනෙක් මගේ සේවය මම මගේ ස්වභාවට ලබා දුන්නා. නමුත් සභාව පොහොසත් වෙනකොට මාව අයින් කළා ඒ මංකල සේවයේ කම්පැනියකට කොන්ත්‍රාත්ව දුන්නා කියලා. දැන් මේක සහෝදර සහෝදරි වෙන්න පුළුවන්ද? දැන් තමා කරගෙන සිටියා වූ රැකියාවක් තියෙන අවුරුදු 8ක්. ඒ වගේම ඔහු ඒකේ කියලා තිබුණා මට EPF ETF වත් ගෙව්වේ නෑ. ඒ වගේම මට කොම්පන්සේෂන් එකක් පවා ගෙවන්න නැතුව ඕවර්නයිට් මාව එළියට දැම්මා රැකියාවෙන්. දැන් මේක වෙන්න පුළුවන්ද? ලංකාවේ සහෝදර සහෝදරි කම්කරු නීතියක් තිබෙනවා. අපිත් මේ ව්‍යාපාරයක් කරගෙන හිටියා වූ අය හැටියට අපි දන්නවා මේ කම්කරු නීතිය අපි කඩ කළොත් අපගේ සේවකෙක් සේවිකාවක් මේ කම්කරු අමාත්‍යංශයට ගිහිල්ලා කම්කරු කාර්යාලයට ගිහිල්ලා ඔහුට හෝ ඇයට සිදුවුණා වූ අසාධාරණයක් පිළිබඳව කම්ප්ලේන් කරොත් ඒකට අනිවාර්යෙන්ම කටයුතු කරන්න සිද්ධ වෙනවා කම්කරු දෙපාර්තමේන්තුවට. ඒ වගේම සෑම විටම හාම්පුතාගේ පැත්ත නෙමේ ගන්නෙ කම්කරු දෙපාර්තමේන්තුව සේවකයා හෝ සේවිකාවගේ පැත්ත. මේක අපි හොඳට දැනගෙන සිටින්න අවශ්‍ය දෙයක්. දැන් මොහු මේක මුහුණු පොතේ දැම්මම මම මොකද්ද ස්වභාව කියලා කියන්න යන්නේ නැහැ. ඒක හොඳ නැහැ. හරි? මොකද මට දෙවියන් වහන්සේගේ දාසියෙක් එක්ක හෝ දාසියක් එක්ක හෝ කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද මම ඉගෙනගෙන තියෙන විදිහට මගේ ගැළවීම මම ඉස්සිර කරගන්න ඕන. මට ඔබව ස්වර්ගයට අරගෙන යන්නත් බෑ. ඔබට මාව ස්වර්ගයට අරගෙන යන්නත් බෑ. ඒක නිසා මට සේවය කරන අය පිළිබඳව හෝ වෙනත් ස්වභාවන් ගැන හෝ මට ප්‍රශ්නයක් නෑ. නමුත් මං ඒ මුහුණු පොතේ ඒක දැක්කම මං කනගාටුවට පත් වුණා. මන්ද හේතුව දෙවන් වංශකේ වචනේ මේ මර්සි කියන වචනේ මර්සිස් කරුණාව කියලා කියනවා. හරි? කරුණාව කියන වචනයයි ඒ වගේම මේ කම්පැෂන් කියන වචනය සිංහල වචනය සානුකම්පිත භාවය කියන වචනේ තියෙනවා 262 දෙපාරකුත් කම්පැෂන් කියන වචනය 41 පාරකුත්. දැන් අපි සේවය කරන්න බලාපොරොත්තු වෙනවා නම් අපි ඉස්සල්ලාම මේ වචන දෙක අධ්‍යයනය කරලා ඉන්න ඕන. මම දන්නවා මේ ස්ථානයේ ඉන්නවා සේවය කරන්න කැමති ඒගොල්ලෝ. ඒ වගේම මේ ස්ථානයේ ඉන්නවා මේ පුල්පිට එක විට පිටපස්සේ දේශනා කරන අය. ඒ වගේම අනිකුත් සභාවලත් ඒ දේව දහස දාසීන් ඒ වගේම නොඑක ආකාරයේ සේවයන් වල යෙදෙන අය ඉන්නවා. මේ වචන දෙක අපි අධ්‍යයනය කළ නොතිබුණොතින් අර මගේ මිත්‍රයාට වෙච්ච වැඩේ වෙනවා ස්වභාවයෙන් ඉන්න ඕන කෙනෙකුට. ස්වභාවයෙන් ඉන්න ඕන කෙනෙකුට වෙනවා මේක. හේතුව සහෝදර සහෝදරි අද ක්‍රිස්තියානි සභාව වෙනමම ස්ථානයකට ගමන් කරමින් සිටින ආහු කාලයක්. බොහෝ අය කියනවා
තමාගේ නමට පස් ඉස්සරහෙන් අනාගත වාක්තෘ අහවලා කියලා කියා ගන්නවා. දෙවන් වංශයේ ඔහුව අනාගත වාක්තෘ කෙනෙක් කියවද නැද්ද කියලා මම දන්නේ. හරි. මම අනාගත වාක්තෘලා ඉන්න බව නම් දන්නවා. ලංකාවෙත් ඉන්නවා. බොහොම අප්‍රසිද්ධව ඔවුන්ගේ සේවයන් කරගෙන යන්නා වූ අනාගත වාක්තෘ නම් ඉන්නවා. ඒ ඇරෙන්න මම දන්නේ නැහැ. ප්‍රසිද්ධියේ අනාගත වාක්තෘ කියලා කියාගන්නමින් සේවය කරන දාසියෝ දෙවන් වහන්සේ කැඳ කැඳෙව්වා වූ අයද නැද්ද කියලා කියන්න මම දන්නේ නැහැ. ඒක දෙවන් වහන්සේ දන්නවා. ඉතින් සභාවකට අලුතෙන් කෙනෙක් එනකොට මේ වචන දෙකේ තේරුම අපි දන්නේ නැත්නම් සිද්ධවන්නා වූ කාරණාවල් පහක් තියෙනවා. මම අද ඔබට උගන්වන්නන්නේ ඒක නෙමේ. මම ඒ මුහුණු පොතේ තිබුණා වූ ඒ දේ දැකලා ඇත්තටම මම හදවතින් කනගාටු වුණා. ඇයි මෙහෙම දෙයක් වෙන්නේ සභාව තුල කියලා. කාරණාවල් පහක් වෙනවා. කාරණාවෙන් පළවෙනි කාරණාව තමයි ඉස්සලාම සාදරයෙන් පිළිගන්නවා. දැන් ඔබ අලුතෙන් ආවොත් බඩ වැඳලා පිළිගන්නවා අපි. තේරුණාද? ඉතාමත් සුහදව ඔබට ලොකු වෙල්කම් එකක් දෙනවා. දෙවෙනි කාරණාව ඊළඟට ඔබ සභාව තුලට ඇවිල්ලා ඔබ කරන්නා වූ ක්‍රියාවන් පිළිබඳව දැකලා ඒ වගේ ඒ ගැන අනේ හරි හොඳයි මෙයා කියලා අගය කිරීම ආරම්භ කරනවා. අගය කරනවා. කරන ක්‍රියාව. දැන් ඔන්න කාලයක් ගියා. එක කාලයක් යනකොට පොඩ්ඩක් වැරදි හොයන්න පටන් ගන්නවා. මේ ක්‍රිස්තියානි සභාව තුල සහෝදර සහෝදරි අද මේ වෙන ක්‍රියාව මම කියන්නේ. මේ මගේ මිත්‍රයට වුණත් ඒක තමයි මම විශ්වාස කරන්නේ. වැරදි හොයන්න පටන් ගන්නවා. හතරවෙනි කාරණාව කම්ප්ලේන් කරන්න පටන් ගන්නවා. වැරදි දකිනවා ඊළඟට කම්ප්ලේන් කරන්න ගන්නවා. පස්වෙනි කාරණාව එළවල දානවා. මේක හැම කෙනෙකුටම හැම සභාවකටම සහෝදර සහෝදරි පොදු දෙයක් බවට පත්වෙනවා. අපි මේ කරුණාව සහ සානුකම්පිත භාවය කියන දේ අපි ප්‍රැක්ටිස් කරන්නේ නැත්තම් ඇදහිලිවන්තෙක් වශයෙන් ඔබත් දෙවන් වහන්සේ සේවය කරන අපත් මේ වචන දෙක අනිවාර්යෙන් අධ්‍යයනය කරලා තිබෙන්න ඕන. මේ දේ නොකළොත් ඊයේ මූණ පුතේ තිබුණ ආකාරයට ඒ දේ ඕන කෙනෙකුට සිද්ධ වෙන්න පුළුවන්. අද කතා කරන්නේ ඒක නෙමෙයි මාතෘකාව. මොකද මම ඇත්තටම මගේ හදවතේ විශාල වේදනාවක් මම ඔහුව පර්සනලි අඳුරන කෙනෙක් නිසා මට විශාල වේදනාවක් ආවා ඔහු ඒ කියලා තිබුණ කාරණාව ගැන. හරි. අවුරුදු 8ක ඔහු රැකියාවක් කළා. ඒ රැකියාවට ඔහුට වේතනයක් හම්බෙන්නේ නැති. නමුත් EPF ETF බුකුත් ගෙව්වේ නැහැ. ඔහු චර්ච් එක සේවය කරපු නිසා. ඊට පස්සේ සභාව වැඩි දියුණු වෙනකොට සභාව වැඩි දියුණු වෙලක වෙනවා කියලා කියන්නේ බොහෝ අය සමාරක් කලාවට ඔළුගෙඩි දිහා බලලා ඔළුගෙඩි වැඩි වෙනකොට ඒ ඔහු කරපු සේවය කම්පැනි එකට බාර දෙනව කොන්ට්‍රැක්ට් එකක්. ඔබ හිතන්න කොයි ආකාරවද ක්‍රිස්තියානි සභාව අද ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඇයි හේතුව? මේ කරුණාවගේ mercy කියන වචනයයි compassion කියන වචනයයි තේරුම සේවය කරන ඒගොල්ලෝ දන්නේ. එතකොට දන්නේ නැතිකොට අනිවාර්යෙන් මෙවැනි දේවල් සිද්ධ වෙනවා. මම ඔබට දුන්නා ප්‍රශ්න 12ක්. ප්‍රශ්න 12න් මම දෙකකට පිළිතුරු සැපෙව්වා. ප්‍රශ්න 12 මම නැවත වාරයක් කියන්නම්. යේසුස් වහන්සේ කවුද? දෙවෙනි ප්‍රශ්නය යේසුස් වහන්සේ මේ ලෝකයට ආවේයි. තුන්වෙනි ප්‍රශ්නය යේසුස් වහන්සේ උන්වහන්සේගේ ලේවලින් අපව මිලයට ගත්තේයි. හතරවෙනි එක ඔබ යේසුස්ට ආදරේද? පස්වෙනි එක ඔබ යක්ෂ ආත්ම සහ බලකොටු විශ්වාස කරන කෙනෙක්ද නැද්ද? හයවෙනි එක ඔබ ශාප පිළිබඳව විශ්වාස කරනවද නැද්ද? හත්වෙනි එක ඔබ විශ්වාස කරන්නේ යේසුස් වහන්සේ කෙරෙහි විශ්වාස කිරීම ඇදහැීම තුල පමණක් ඔබට ස්වර්ගයේ හිමිනවා කියලාද? එහෙම නැත්නම් ඊට වැඩි යමක් ඔබ කළ යුතුයි කියලාද? ඊළඟට අටවෙනි එක යේසුස් වහන්සේගේ දෙවෙනි ඊම උන්වහන්සේ භෞතිකව පොළොවට එනවද? එහෙම නැත්නම් සංකේතාත්මක ඊමක් ගැනද ඔබ විශ්වාස කරගෙන ඉන්නේ? ඊළඟට නවවෙනි එක යේසුස් වහන්සේ තමාගේ ශාරීරික කුරුසකසක එනගසන්ට ඉඩ හැරීමෙන් යක්ෂයාගේ හිත හිස පොඩි කළාද නැද්ද? ඔබ කී දෙනෙක් විශ්වාස කරනවද යේසුස් වහන්සේ සදාකාලික ජීවණයට ඇතුල් වෙන්න තිබෙන යතුර කියලා? ඇයි ඔබ එහෙම විශ්වාස කරන්නේ? 11 වෙනි එක ඔබට ඇදහිලිවන්තන්ගේ ලකුණු තිබෙනවද? ඇදහිලිවන්තයෙකුගේ ලකුණු ඔබට තියෙනවද? බයිබලෙක තියෙනවා ඇදහිලිවන්තයෙක්ගේ ලකුණු. 12 වෙනි එක ඔබ යේසුස් වහන්සේට
සේවය කළ යුත්තේ ඇයි? මේ ප්‍රශ්න 12ට අපි පිළිතුරු සොයාගත්තොත් පෞද්ගලිකව දැන් මම ඔබට එකින් එක මේ කියලා දෙමින් යන්නේ. මම දන්නේ කොයිතරම් දුරට ඔබ ඉගෙන ගනීද නැද්ද කියලා. මොකද අද සමහරක් වෙලාවට බොහෝ අය කල්පනා කරනවා නෑ ඒ තරම්ම වචනේ අවශ්‍ය නෑ කියලා. මම අහගෙන මේ ස්වභාවෙම මම හිතන්නේ මේ ඇසිස්ටන්ට් පාස්ටර් තමයි මේ කතාව කිව්වේ. අපි දේව වචනය හුස්ම ඉහළ ගන්නවා වගේ අරගෙන අපි යාඥා කරන්න උනන සුසුම පහළ වෙන විට. එතකොට මේ දෙක සමානව නැත්තම් මේ දෙක සමාන නැත්තම් මොකද හුස්ම ඉහළ ගත්තොත් ඒක ආපෝ පල්ලෙහාට දාන්නත් වෙයි. එතකොට මේ දෙක සමානයි. මේ අපි ඉහළ පහළ ගන්නේ ජීවන හුස්ම දෙවන වාසය තබා තිබෙන ජීවන හුස්ම උන්වහන්සේ අද ඉඳන් නෑ කිපුවා මොකද වෙන්නේ අපිට? මේ ඔබට පේන මේ කොටස පොළොවට පස් වෙනවා. ඔබට නොපෙනෙන කොටස් දෙකක් තියෙනවා. මගේ ආත්මය එක්ක පාරාදීසයටයි එහෙම නැත්නම් නිරයටයි මගේ ප්‍රාණය මේ දුන්නා වූ මේ හුස්ම දුන්නේ කල ළඟට තමයි යන්නේ. මේ ජීවන හුස්ම ඉහළ පහළ ගන්න මේ ජීවන හුස්ම මේක දෙවන වාසිය දුන්නේක කී දෙනෙක් මේක දන්නවද? මේ ඉහළ පහළ ගන්න උන්වහන්සේගේ ජීවන හුස්ම කියලා බොහෝ අය දන්නේ. හරි. එතකොට අපි අද උත්තර දෙන්න යන්නේ තුන්වෙනි ප්‍රශ්නෙට. තුන්වෙනි ප්‍රශ්නෙට අපි යේසුස් වහන්සේ උන්වහන්සේගේ ලේවලින් අපෝ මිලට ගත්තේ ඇයි? දෙවියන් වහන්සේත් මනුෂ්‍යත් අතරේ අපට තිබෙන එකම සම්බන්ධකම යේසුස් වහන්සේගේ ලේ. යේසුස් වහන්සේගේ ලේ. ඔබ දන්නවද අපගේ ශරීරයේ දුවන ලේ බොහෝ දේවල් කරනවා. අපිව රෝග කරනවා. ඒ වගේම කාව හරි අපි තරහකාරයෙක් දැක්කම මගේ ලේ රත් වෙනවා මේ මිනිස්සව දකින්නකොට කියලා අපි කියනවා. හරි. මේ ලේ බොහෝ දේවල් කරනවා. එතකොට යේසුස් වහන්සේගේ ලේ මොනවද කරන්නේ? යේසුස් වහන්සේගේ ලේ සම්පූර්ණයෙන්ම ඊට විරුද්ධව තිබෙන දේ තමයි කරන්නේ. දැන් අපි දන්නවා ශුද්ධත්වන වහන්සේගේ ප්‍රධාන දීමනා නමය. දීමනා නමයට වැඩි තියෙන ශුද්ධත්වන වහන්සේගේ ප්‍රධාන දීමනා නමය. මේ නමයම ක්‍රියාත්මක වෙන්නේ ස්වභාව ධර්මයට විරුද්ධව. ඒ වගේම තමයි යේසුස් වහන්සේගේ ලේත් අපේ ලේ ක්‍රියාත්මක වෙන විදිහට නෙමෙයි ක්‍රියාත්මක වෙන්නේ ඊට විරුද්ධ පැත්තට ක්‍රියාත්මක වෙන්නේ. හරි. අපේ කවරි දැක්කම ඇඟේ ලේ නටනවා නම් ලේ නිවන්නේ යේසුස් වහන්සේගේ ලේ. අර සමාව දීමේ හදවතක් හම්බ වෙන්නේ යේසුස් වහන්සේගේ ලේ. හරි. අපිව රෝග වෙලා තියෙනවා නම් සුව කරන්නට උන්වහන්සේගේ ලේ බලවත්. මම ඒක තවදුර බයිබල් පදේ කියවනකොට මම ඔබට උගන්වනවා. හරි. අපි කියවමු බයිබල් පදයක්. ක්‍රියාපොතේ 20 පරිච්ඡේදයේ 28 පදය. මම බයිබල් එක පෙරලන්න වෙන හින්දා මම මේ ස්ටඩි එකක් කරාම මේක ඔක්කොම ගහගෙන සේරම ලෑස්ති කරගෙන එන්නේ. ටට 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 ගාලා යන්න පුළුවන් එකකින්ද. හරි. ක්‍රියාපොතේ 20 පරිච්ඡේදයේ 28 පදය. දෙවියන් වහන්සේ විසින් තමන්ගේම රුධිරයෙන් මිලයට ගත්. දැන් මේ පදේම කියනවා දෙවියන් වහන්සේ උන්වහන්සේගේ රුධිරයෙන් අපව මිලයට අරන් තිබෙන්නේ කියලා. සෝ ඒකේ කිසිම මේ අපිට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ගත් තමන්ගේ ස්වභාව පෝෂණය කරන්නට ශුද්ධාත්මනන් වහන්සේ යම් රැළකි නුඹලා නායකයන් කොට නියම කළසේක්ද ඒ මුළු රැළ ගැනත් නුඹලා ගැනත් ප්‍රවේශම් වෙල්ලා. දැන් ප්‍රවේශම් වෙන්නේ මම මේක මේ බයිබල් පදේ කිය මේ පාඩමට අදාළ කරගෙන මම බලු මම මොකෙන්ද පරිසං වෙන්න ඕන? ඈ මොකෙන්ද පරිසං වෙන්න ඕන කියලා මතර නැහැ. හරි. එහෙම ඉඳද්දි තමයි මම දැක්කේ ඊය අර මුණු පුතේ මගේ යාළුවෙක් දාලා තියෙන පෝස්ට් එක. මොකද මට කෙනෙකුට කරුණාව පෙන්වන්න බැරි නම් කෙනෙකුට සානුකම්පිත භාවයේ පෙන්වන්න බැරි නම් මම පරිසං වෙන්න ඕන. මම ඉගෙන ගන්න ඕන. ඉස්සල්ලාම් මේ දේ ඉගෙන ගන්න ඕන. දෙවියන් වහන්සේ තමන්ගේම රුධිරයෙන් මිලයට ගත් තමන්ගේ ස්වභාව පෝෂණය කරන්නට ශුද්ධාත්මනන් වහන්සේ යම් රැළකි නුඹලා නායකයන් කොට නියම කළසේක්ද ඒ මුළු රැළ ගැනත් නුඹලාම ගැනත් ප්‍රවේශම් වෙලා. ඇයි මමත් පරිසං වෙන්න ඕන? මං ඉගෙන නැත්තම් පරිසං වෙන්න ඕන. මොකද දැන් මම දන්නේ ඒ මගේ මිත්‍රයා සභාවෙනුත් ගිහිල්ලා දෙවියන් වහන්සේත් එපා කියනවද කියලා. දැන් මම දන්නේ අද සහෝදර සහෝදරි නොහැදිලිවන්තයව නොහැදිලිම
ඇදහිලිවන්තයව නොහැදිලිවන්තෙක් කරන්න යක්ෂයානේ මේ අවසාන කාලේ. ඒ වගේම නොහැදිලිවන්තයව නොහැදිල්ලේ ඉස්සර කරන්නෙත් යක්ෂයා. එතකොට ඇදහිලිවන්තයා නොහැදිලිවන්තෙක් වෙන්නේ කොහොමද? මේ අපි කරන සේවය ටික දවසක් යනකොට ඔබට වැඩක් නැහැ. එතනට ගියාම ඔබ ගිහිල්ලා ආ ජීවිතේට වෙන පල්ලියකට යන්නෙත් නැහැ. ඔබ ගෙදරට වෙලා ඔයේ ඉන්නවා. ඉදීම කරනකොට මොකද වෙන්නේ? ඔබ නොහැදිලිවන්තෙක් බවට පත් වෙනවා. මන්ද ඔබගේ මනස ඔබගේ හදවත අර පරණ ජීවිතේට නැවත හැරියාමකට භාජනය වෙනවා. ඒතර කවුද පරිසං වෙන්න ඕන? ඔබත් පරිසං වෙන්න ඕන. මේ ඔබට උගන්නන මමත් පරිසං වෙන්න ඕන. එසේ නොවන පිණිස අපි දෙගොල්ලොම පරිසං වෙන්න ඕන. මන්ද වගකීම සහ වගවීම දෙවන් වංශගේ විනිශ්චයසෙන් ඉදිරිපිට අනිවාර්යෙන් කතා කරන්න වෙනවා. ඒ වගේම ඔබ ඇදහිලිවන්තෙක්ද? ඔබට සිදු වුණා වූ යම් අසාධාරණයක් වුණා නම් ඔබ යන්නා වූ ස්වභාවයෙන් හෝ හරි ඔබට සේවය කරන කෙනෙක් තුලින් විනිශ්චයසෙන් ඉදිරිපිට ඔබට කරණ කියන්න සිද්ධ වෙනවා. මන්ද දෙවන් වංශගේ රාජ්‍ය මේ අපි මේ දකින රාජ්‍යයන් වගේම තමයි පොඩි වෙනසයි තියෙන්නේ. මේ අපි දකින අපේ ලංකාවේ රජයේ තියෙන ජනාධිපති කෙනෙක් ඉන්නවා. ඒ කියන්නේ ප්‍රධානියෙක් ඉන්නවා. ප්‍රධාන පළවෙනි පුරවැසියා ඉන්නවා. කැබිනට් මණ්ඩලයක් තියෙනවා. පාර්ලිමේන්තුවක් තියෙනවා. මන්ත්‍රීවරුන් ඉන්නවා. ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරුන් ඉන්නවා. රාජ්‍ය නිලධාරීන් ඉන්නවා. මේ ඔක්කොම දෙවියන් වහන්සේගේ රාජ්‍යෙත් ඉන්නවා. හැබැයි වෙනස දෙවියන් වහන්සේගේ රාජ්‍ය සර්ව සාධාරණ ධර්මිෂ්ඨ රාජ්‍යයක්. එතකොට බලන්න කොයි තරම් අහසට පොළොව වගේ මේ ලෝකේ තියෙන රාජ්‍යනුයි දෙවනාසගේ රාජ්‍යය වෙනස්ද කියලා ඔබම කල්පනා කරලා බලන්න. ඒක තමයි වෙනස. මේ ධර්මිෂ්ඨ රාජ්‍යයට ඇතුළු වෙන්න මම සමහරක් කළාට ධර්මිෂ්ඨෙක් නෙමෙයි. හැබැයි ධර්මිෂ්ඨකමට කැමති හරි වෙන්න ඕන. කැමති. අපි හැමෝම පවුකොට දෙවනාසගේ මහිමෙන් හීන වෙලා ඉන්නවා. හැබැයි ධර්මිෂ්ඨකමට කැමති. කැමති නම් තමයි ඇතුළු වෙන්නේ. ධර්මිෂ්ඨකම නැති මනුෂ්‍යයාට දෙවන් වහන්සේගේ රාජ්‍යයේ මහිමාන්විතින් පැමිණෙනකොට කවදාවත් ඇතුළු වෙන්න බෑ. මම සමහරක් වෙලාවට මේ අහපු අනික් ප්‍රශ්න වලටත් මේ වෙලාවේ උත්තර දීගෙන යනවා වගේ පේනවා. හරි. තේරුණාද? ඇතුළු වෙන්න බෑ. එතකොට දැන් උන්වහන්සේ කතා කළා උන්වහන්සේගේ ලේබලින් උන්වහන්සේ අපෝ මිලට ගත්තා කියලා. දැන් උන්වහන්සේගේ ලේ අපගේ අපිව මිලට අරන් නම් තිබෙන්නේ. දැන් අපි දන්නවා අපි උදෑසන නැගිට ගමන් දෙවනාසට කියනවා ස්වාමිනි යේසුස්වහන්සේට කියනවා ස්වාමිනි වහන්සේගේ ලේවලින් මාව මගේ බිරිඳව මගේ දරුවන්ව මගේ සභාව මම රැකියා කරන ස්ථානයේ ඉන්න අය ඔබ වහන්සේගේ ලේවලින් ආවරණය කළ අවසා ගන්න. ඇයි එහෙම කියන්නේ? ආරක්ෂාව තිබෙනවද? තියෙනවා. තියෙන්නේ මෙන්න මෙහෙමයි කියලා තමයි අද උගන්වන්නේ. හරි. තියෙන්නේ මෙන්න මෙහෙමයි. තව බබපදයක් කියමු. අපි දන්නවා සහෝදර සහෝදරි මේ යේසුස් වහන්සේගේ ලේ ගත්තම මම පොඩි කාරණාවක් කියලා ඊළඟ බයිබල් පදේට යන්නම්. පොඩි කාරණාවක් තියෙනවා. දැන් ක්‍රිස්තියානි පුරා විද්‍යා ගවේෂකයෙක් සිටියා රොන් වයට් කියලා. කිදෙනක අහලා තියෙනවද මේ නම? අහපු අය තියෙනවා. හරි. රොන් වයට්. ඔහු දැන් අද කිසිම කෙනෙක් දන්නේ නැහැ දෙවියන් වහන්සේගේ ගිවිසුම් පෙට්ටිය කොහෙද තියෙන්නේ කියලා. කවුරුත් දන්නේ. දැන් ගිවිසුම් පෙට්ටියේ ඔහු ගවේෂකෙක් නිසා ඔහු බයිබලයේ කියවන ගිහිල්ලා ඔහු කාරණාවල් හොයලා ඉතිහාසගත කරුණු හොයලා මොනවාද තියෙන්නේ මේ අපිට දැනගන්න පුළුවන් විශ්වාස කළ හැකි සාක්ෂි මොනවාද තියෙන්නේ කියලා මොකද අපි ගවේෂණයක් කරනකොට අපි හැමතිස්සම ගවේෂණයක් කරද්දී අපි හොඳට හොයලා බලන්න ඕන අපි මේ කතා කරන එක හරිද කතා කරන එක වැරදිද කියන එක දැනගෙන අවිල්ලා අපි තව කාටරි කියන්න ඕන. ඒ නිසා ඔහුට බයිබල් පදයක් හම් වෙනවා. මේක බයිබල් එකේ නෑ, එක්ස්ට්‍රා බිබ්ලිකල් ටෙක්ස්ට් එකක්, මකබීස් පොතේ. දැන් කතෝලික බයිබලේ නම් මේ පොත තිබෙනවා. ඉතිහාසගත කරුණු පමණක් සඳහන්ව තිබෙන බයිබලයක් පොතක් නිසා අපේ රෙපර්මාදු බයිබල් එකේ මේ පොත නෑ. නමුත් මකබීස් පොතේ දෙවෙනි පරිච්ඡේදයේ 9 වෙනි පදයේ මට මතක විදියට ඒ ස්ථානයේ කියනවා යෙරමියා අනාගත වාක්‍යතුළු යෙරමියා මේ ගිවිසුම් පෙට්ටිය යම් ස්ථානයක සැඟෙව්වා කියලා. හරි. දැන් මෑත යුගයේ බොහෝ අය කියනවා මේ ගිවිසුම් පෙට්ටිය තින්නේ ඉතියෝපියාවේ කියලා. නමුත් මේ රොන් වයට් කියන මනුෂ්‍යයා මේ කිව්ව කාරණාව පස්සේ සොයාගෙන ගිහිල්ලා
ඔහු යම් කැණීමක් කරගෙන යනකොට ඔහුට හම්බ වෙනවා විසුම් පෙට්ටිය. දේව දූතයෝ හතර දෙනෙක් මේ ආරක්ෂා කරමින් සිටිනවා. ඔබ ඉංග්‍රීසි භාෂාව පොඩ්ඩක් හරි දන්න කෙනෙක් නම් ඔබ මේ වීඩියෝස් සීනවා YouTube එකේ ගිහලා බලන්න. මොකද්ද මොවුන් කතා කරන්නේ? දේව දූතයෝ හතර දෙනෙක් ඉන්නවා. දැන් ඒ කාලේ අර ගිවිසුම් පෙට්ටියට සතෙක්ව මරලා වම්පස කොනට තමයි ලේ ඉන්නේ. හරි? දැන් මොහු බයිබල් එකත් අධ්‍යයනය කරලා තියෙන ඕන සෑහෙන දුරට අපිට වැඩිය ඒ දැනුම ලබාගෙන සිටින්න ඔහු කුමක්ද මේ කරන්න යන්නේ කියලා. ඔහු දකිනවා ගිවිසුම් පෙට්ටිය හොයාගත්තම දේව දූතු හතර දෙනා කියනවා අපි තමයි මේක ආරක්ෂා කරන්නේ. මේක ඉදිරි කාලයකදී ප්‍රකාශ වන පිණිස මේක සංගවී තිබෙන්න අවශ්‍යයි. නමුත් නුඹ මේක සොයාගත්ත නිසා නුඹට අවස්ථාව දෙන ඔහු ක්‍රිස්තියානි හොඳේ මට නුඹට අවස්ථාව දෙනවා මේක සෝදිසි කරලා බලන්න. ගියාම ඔහු දකිනවා දකුණු පැත්තේ ලේ වැටිලා තිබෙනවා. ඔහු ඒ ලේ වලින් පොඩි සාම්පල් එකක් අරගෙන ඊශ්‍රායලයේ තියෙන ප්‍රධාන ලැබොරටරි එකට ගිහිල්ලා ඔහු කියනවා මට කරුණාකරලා මේක DNA කෝඩ් එක කියන්න. ජාන පද්ධතිය ලියවිලා තිබෙන්නේ මේ ලේවල කොහොමද කියලා මට කියන්න කියලා ඔහු බාර දෙනවා. බාර දුන්නම ඒ ලැබොරටරි එකේ හිටපු ඒගොල්ලෝ මේක චෙක් කරාම පස්සෙන්ද ගිහිල්ලා මොහු ඇහුවම මේක මොකද්ද මේ ලේවල ඔබ විග්‍රහ කරන්නේ මොකද්ද? ඉස්සල්ලාම වුන් දෙන උත්තරේ තමයි මේ ලේ තාම ජීවත් වෙනවා. ආමෙන්ද? මේ ලේ තාම පණ දිනවා මේ ලේවල. ඊළඟට වුන් කියනවා දැන් අපි දන්නවා මම ඔබට මීට ඉස්සල බයිබල් මේ පාඩමේ ඔබට කියා සිටියා අපේ ක්‍රොමසෝන යුගලයක් තියෙනවා අපේ 23 යුගලයක් තියෙනවා අපේ හැම සෛලකම. හැබැයි මේ ලේවල තිබෙන්නේ 23යි X 1Y 24යිදී. උන්ගේ අහනවා මේ කාගෙලේද මේ ඔයා මේ අරගෙන ආවේ? පරෝ කියනවා මම අහවල් තැනට ගිහිල්ලා ආවල් ගවේෂණය කරලා මම සොයාගත්ත යේසුස් වහන්සේගිලේ. ඒ මුළු ලැබොරටරි එකම ඒ දවසේ ගැලවිම ලැබුණා. ඒ මුළු ලැබොරටරි එකම ගැලවිම ලැබුණා. දැන් අපිට තමයි ගැලවිම ලැබෙන්න බැරි. සහෝදර සහෝදරි අපි කාගේ කාට හරි යේසුස් වහන්සේගේ ලේ ගැන කිව්වොත් එහෙම ඒ යේසුස් වහන්සේගේ ලේ ඉතින් මොකද වෙන්නේ කියලා තමයි අපෙන් අහන්නේ. ඇයි? අපි සොයා බලලා අපි මේවට පිළිතුරු දෙන්න සැදී පැහැදී නොසිතීම කරනකොටගෙන අපිට මේ දෙයට මූණ දෙන්න වෙනවා. මේ දෙයට මූණ දෙන්න වෙනවා. ඔන්න එතකොට රොන් වයඩ්ගේ කතාව. යොහන්තුමාගේ සුවිශේෂයේ 6 පරිච්ඡේදයේ 53 පදය. යොහන් 6 පරිච්ඡේදයේ 53 පදය. ඒ නිසා යේසුස් වහන්සේ ඔවුන්ට කියන සේක් සැබවක් නුඹලාට කියමි නුඹලා මනුෂ්‍ය පුත්‍රයාගේ මාංශ නොකනවා නම් ඔහුගේ ලේ නොබොනවා නම් නුඹලා තුලම ජීවනය නැත. ඉංග්‍රීසි භාෂාවෙන් පාවිච්චි කරලා තියෙන ජීවනයට ලයිෆ් කියන වචනේ පාවිච්චි කරලා තියෙන්නේ. මොකද මේ යේසුස් වහන්සේ කියන්නේ? යේසුස් වහන්සේගේ මාංශය කන්න පුළුවන්ද අපිට? යේසුස් වහන්සේගේ රුධිරේ බොන්න පුළුවන්ද? නෑ. මේ කියන්නේ යේසුස් වහන්සේ හා සමග අපි සහභාගීකමක් පවත්වන්නේ නැත්තම් අපට ජීවනය නැත. ඒකයි කියන්නේ සහභාගීකම. To have fellowship with Jesus Christ. එතකොට අපි අපේ යාළුවෙක් එක්ක අපි fellowship එකක් තියනවා නම් හරි. ඔහු කන පාම්පෙත්තෙන් භාගයකුත් අපි කනවා. ඔහු කන පෙල් සම්බෙලුනුත් අපි කනවා. ඔහු කන පරිප්පුකුනුත් අපි පරිප්පු කනවා. හරි? මේ ඔක්කොම වෙනවා. නමුත් යේසුස් වහන්සේත් එක්ක to have fellowship. එමණිසා සහෝදර සහෝදරි මේ යේසුස් වහන්සේගේ ලේවල බලය අදත් තිබෙනවා කියලා අපි කටකතාවට කියනවා. මේක හැබැයි ඇත්ත. මොකද මම මොකද ඒ රොන් වයිට් කියන පුද්ගලයා ගිහිල්ලා මේ ලේ සැම්පල් එක දුන්නම ඒ ලැබොරටරි එකේ ඒගොල්ලෝ කිව්වා මේ තාම පණ තියෙනවනේ මේ ලේවල කියලා කිව්වා. ඒ නිසා තමයි අදටත් අපි උන්වහන්සේගේ ලේවලින් ආවර වෙන්නේ කුමන හේතුවක් නිසාද? අද සහෝදර සහෝදරි පොළවේ ජීවත් වෙන යම් පමණ දෙනෙක් ඇද්ද ඒ සෑම කෙනෙකුටම මේ අවස්ථාව තිබෙනවා යේසුස් වහන්සේගේ ලේවලින් ආවරණය වෙන්න. හැබැයි වැඩේ වෙලා තියෙන්නේ අපේ එදිනෙදා යාඥාවේදී මේක කොටසක් වෙලා නැති එක විතරයි. ඊට පස්සේ පත්තුනාම තමයි අනේ ස්වාමිනී වහන්සේ මට උත්තර දෙන්න ස්වාමිනී වහන්සේගේ ලේවල බලයේ තියෙන ස්වාමිනී කියලා කියන්නේ ඊට පස්සේ. අපි
එපිසපොතේ පොඩ්ඩක් ඉක්මනින් යන්න ඕන. හරි. එපිසපොතේ දෙවෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදයේ සිට 13 වෙනි පදය. නමුත් වරක් දුර සිටියා වූ නුඹලා දැන් ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල උන්වහන්සේගේ ලේ කරණ කොටගෙන ලං කරනු ලැබුවේය. ඊටමත් හරිම ස්ට්‍රොං ස්ටේට්මන්ට් එකක් මේක. හරි. ඇයි මක්නිසාද වෙන් කිරීමේ මැද බිත්තිය බිඳ දමා ඒ සතුරුකම නැමැති නියෝගවල අන්තර්ගත වූ ආඥාවල ව්‍යවස්ථාව තමන්ගේ මාංශයෙන් නැතිකොට දෙගොල්ල එක්කල උන්වහන්සේම අපේ සමාදානයව සිටිනසේක. එසේ කළේ සමාදාන කරමින් තමන් තුළ දෙගොල්ල එක අලුත් මනුෂ්‍යයෙක්කොට මවන පිණිසත් කුරුසයෙන් සතුරුකම නැසූ බැවින් දෙගොල්ලම එක ශරීරයක්කොට කුරුසය කරනකොටගෙන දෙවන් වහන්සේට සමගි කර දෙන පිණිසත්ය. දැන් යේසුස් වහන්සේගේ ලේ මොකද කරලා තියෙන්නේ? මමයි දෙවියන් වහන්සේ අතරේ තිබුණ දුරස්ථ භාවය උන්වහන්සේ නැති කරලා තියෙනවා. මමයි දෙවියන් වහන්සේ අතර ගහලා තිබිච්ච බලකොටුව කඩලා තිබෙන්නේ. අපි දකිනවා යේසුස් වහන්සේ කුරුස යන ගසනකොට දේවමාලිගාවේ තිරය දෙකට පැලෙනවා. දෙකට පැලුනම ඒකෙන් සංකේතවත් උනේ අද අපිට අතිශුද්ධ ස්ථානයට ඕන කෙනෙකුට යන්න පුළුවන්. ගෙදර ගිහිල්ලා ඔබ ඔබගේ කාමරේ දොර වහගෙන ඔබ දෙවියන් වහන්සේට කතා කරන්න ඔබ ඉන්නේ අතිශුද්ධ ස්ථානේ. ආමෙන්ද? ආමෙන්. හරි, අතිශුද්ධ ස්ථානේ. අපර කලාට සහෝදර සහෝදරි අපි මේ පෞද්ගලිකව කරන්න ඕන යාඥාවල් කණ්ඩායම් එක්ක යාඥා කරනවා, ස්වභාවය යාඥා කරන්න ඕන ඒවා ගෙදර යාඥා කරනවා. එතකොට ගෙදර ඉන්න ස්වාමි පුරුෂයාට ඇහෙනවා මේ ස්වභාවෙත් ප්‍රශ්න තියෙනවා වගේ නේද කියලා. මේ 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 දේවලුත් වෙනවා. හැබැයි අපි වෙන් කරගන්න ඕන මම යාඥා කළ යුත්තේ කෙසේද, මම යාඥා කළ යුත්තේ මොන වෙලාවට මොකක් ගැනද. දැන් අපිට යේසුස් වහන්සේගේ ලේ කරණ කොටගෙන අපේ ඉස්සරහින් දෙවෙන් වහන්සේ විතර යන්න බැරුව තිබිච්ච බලකොටුව උන්වහන්සේ බිඳලා අපිව දෙවෙන් වහන්සේ විතර ලං කරලා තිබෙන්නේ. මේ බයිබල් පදේ කියන්නේ ඒකයි. යේසුස් වහන්සේ ඒ ගෙවිය යුතු මිලය, දැන් උන්වහන්සේගේ වචනේ කියනවා උන්වහන්සේ උන්වහන්සේගේ ලේවලින් අපව මිලයට ගත්තා කියලා. දැන් අද උන්වහන්සේ මිලේ ගෙවලා ඉවරයි. මිලේ ගෙවලා ඉවරයි. නමුත් අපි මේ මිලය අපේ ජීවිතයට ආදේශ කරගන්නවද නැද්ද කියන එකත් ප්‍රශ්නයක් වෙනවා. ඒකට හේතුව තමයි සහෝදරයෝ සහෝදරි, අද පොළොවේ ජීවත් වෙන ක්‍රිස්තියානි බොහෝ අය සාප පිළිබඳව විශ්වාස කරන්නේ නැහැ. මේ බෝන් අගේන් චර්චස් වල බෝන් අගේන් චර්චස් තිබෙනවා, සාප පිළිබඳව විශ්වාසයක් නැහැ ඔවුන්ට. ඒකට හේතුවකුත් තිබෙනවා. මම බයිබල් පදයක් කියවන්නම් ඒකට හේතුව කියන්නේ. ඒක තමයි ගලාති පොතේ 3 පරිච්ඡේදයේ 13 වෙනි පදේ නිසා තමයි ඔවුන් විශ්වාස කරන්නේ නැත්තේ ශාප තවදුරටත් අපේ ජීවිතවල ක්‍රියාත්මක වෙනවා කියලා විශ්වාස නොකරන හේතුව. ගලාති පොතේ 3 පරිච්ඡේදයේ 13 වෙනි පදය, ගසක එල්ලෙන සියල්ලෝ ශාපලද්දෝ යයි ලියා තිබෙන ලෙස ක්‍රිස්තුස් වහන්සේ අපෝ දෙසා ශාපයක් වී ව්‍යවස්ථාවෙන් ශාපයෙන් අප මුදාගත්සේක. ශාපවලින්ද මුදාගත්තේ? ව්‍යවස්ථාවේ ශාපයෙන්ද? මේ පදය සහෝදරය සහෝදරි බොහෝ අය අපිට පෙන්නනවා ශාප නැහැනි, මේ තින්නේ යේසුස් වහන්සේ ශාපයක් වෙලා අපේ ශාප ඔක්කොම උන්වහන්සේ ගත්තා කියන. හැබැයි මොන ශාපේ දරන් තින්නේ? ව්‍යවස්ථාවේ. අද ව්‍යවස්ථාවේ අපි ඉන්නේ. අද සහෝදරය සහෝදරි කරුණාවේ කාලේ ඉන්නේ අපි. ව්‍යවස්ථාවේ කාලේ නෙමෙයි. අද අපිට තියෙන්නේ නීති දෙකයි. යේසුස් වහන්සේ කියන්නේ නේ, තාගේ මුළු හදවතින්ද, තාගේ මුළු බුද්ධියෙන්ද, තාගේ මුළු ආත්මෙන්ද දෙවියන් වහන්සේට ගෞරව කරපන්න. එහා තව එකක් ඇත, තටමෙන් තගේ අසල්වැසියාට ප්‍රේම කරවෝ යනුයි. ඊට එහා නැහැ. පරණ ගිවිසුමේ 6-4 ගත්තොත්, දසපනත ගත්තොත් 4ක් දෙවියන් වහන්සේ ගැන, 6ක් අසල්වැසියා ගැන. අපි මුළු ලංකාවම පාවිච්චි කරනවා අනේ මේ 6-4 තේරෙන්නේ නැහැ නේ තාම කියලා. මේ කතා කරන්නේ බයිබලයේ තියෙන කොටසක්. බයිබලයේ තියෙන සිද්ධාන්තය පිළිබඳව තමයි මිනිස්සු මේ කතා කරන්නේ. සහෝදර සහෝදරි, යේසුස් වහන්සේගේ ලේ උන්වහන්සේ අපෝ මිලේට අරන් තිබෙන නිසා දැන් අපි අපේ අතින් පාපයක් සිද්ධ වෙනවා. අපේ අතින් නොපනත්කමක් සිද්ධ වෙනවා. අපේ අතින් අකටයුත්තක් සිද්ධ වෙනවා. මේ තුනක් මේක සිද්ධ වුණාම දැන් සාතන් මොකද කරන්නේ? බයිබලයේ කියනවා එළිදරව් පොතේ 12 වෙනි පරිච්ඡේදයේ
රෑ දවල් සාතන් ස්වර්ගයේ සිංහාසනයේ වාඩි වෙලා ඉන්න දෙවන් වංශයේ උසාවියට ගිහිල්ලා අපගෙන වරද තබනවා කියලා. ඒ වරද තබන්න තියෙන බෑ උසාවිය. කම්ප්ලේන් එකක් දාන්න තැනක් තියෙන්න බෑ. කම්ප්ලේන් එක දාලම. කම්ප්ලේන් එක දැම්මම දැන් මේ අපි දන්නේ නැහැ මේ කම්ප්ලේන් එකක් ගිහිල්ලා කියලා. අපි දන්නේ නැහැ. අපි දැන් හිතන් ඉන්නේ නෑනේ ඕ වරදක් වුණා ඕ එක තමයි. ඒක දැන් පුරුද්දක් වශයෙන් අපි දැන් කරගෙන යනවා. මොකද අපි දන්නේ නැහැ දැන් කම්ප්ලේන් එකක් ගිහිල්ලා තියෙන්නේ කියලා. ටික දවසකින් දෙවියන් වහන්සේට සිද්ධ වෙනවා චූදිතය නොමැතිව විනිශ්චයක් දෙන්න. මොකද චූදිතය ඉන්නේ මෙහෙනේ. එතකොට සාතන් ඩාල් තියෙන නඩුවට විනිශ්චය දෙනවා. විනිශ්චය දුන්න ගම දැන් අපි දන්නේ නැහැ. හැබැයි ද්විතීයික කතාව පොතේ 28 වෙනි පරිච්ඡේදයේ ලියා තිබෙන සාප වලින් ඕන එකක් පුළුවන් සාතන්ට අපේ ජීවිතයට ආදේශ කරගන්න. දෙනවා වැඩි. දුන්න ගමන් අපිට වැලේ වැල් නැහැ. සමහර වෙලාවට සුව කරන්න බැරි රෝගයක් ඇදිලා. එතකොට මොකද කරන්නේ? දැන් අපි දන්නේ නැහැ මේක. හැබැයි අපි දැනුවත් වුණාම අපි කොහොමද යත්න කරන්නේ සාපයක් ගැන? ස්වාමිනි ඔබවහන්සේගේ ලේවල මිලෙන් ඔබවහන්සේ මාව අරගෙන තියෙන්නේ ඔබවහන්සේගේ ලය දැන් ස්වර්ගයේ උසාවියේ මා වෙනුවෙන් කතා කරන්න. මන්ද යේසුස් වහන්සේ එතකොට කියනවා යේසුස් වහන්සේ තමයි අපේ ලෝය. යේසුස් වහන්සේ කියනවා මේ මෙයා කරපු මේ පාපේට මෙයා කරපු නොපනත්කමට මෙයා කරපු අකටයුත්තට මම මිලේ ගෙවලන්න තියෙන්නේ. දැන් එයා කියනවා මේ මිලේ පාවිච්චි කරන්න කියලා. ඒක නිසා මේ මිනිස්සුව නිදහස් වෙන්න ඕන. ආමෙන්ද? නිදහස් වෙන්න ඕන. එහෙම නිදහස් වෙන්නේ. එතකොට ලේවල බලේ තියනවද? තියනවා. යේසුස් වහන්සේ මිලේට අපි වල උනාසගේ ලේවලින් ගන්න හේතුව ඒකයි සහෝදරයි සහෝදරි. නැත්තම් අපි පාපයක් කරොත් අර කර්මේම කියන කතාවේ තමයි ඉන්න වෙන්නේ. මන්ද? දැන් ආදම්සා ඒව කළා වූ පාපේ කරන කොටගෙන අපි ඉපදෙනකොටම පව්කාරයෝ. හැබැයි මම ඒක විශ්වාස කරන්නේ නැහැ. ඉපදෙනකොටම පව්කාරයෝ කියලා. ඉපදෙනකොටම ආදම්සා ඒවගේ ලේ ඒ ඥාන තිනවා. දැන් බලන්න ඔබ ගන්න උදාහරණයකට මම මේ ළඟදී අධ්‍යයනය කරා ඒක පොඩ්ඩක් හොරෙක්ව ගන්න. හොරෙක්. මේ හොරා හොරෙක්ුනේ කොහොමද? ඥාන නිසා. හොරකමේ ඥාන තියෙන්නේ. මගෙන් පෞද්ගලිකව අහන්න මම එතකොට හොරකම ගැන හොඳට කියලා දෙන්නම් ඔබට. මේ ඥානවල තියෙනවා කියන එක ඔප්පු කරන්න. හොඳ ලස්සන කතන්දරයක් කියලා දෙන්නම්. හරි? පෞද්ගලිකව අහන්න මොකද මේක YouTube එක ගැනින්ද මම ඒ ගැන කියන්න කැමති නැහැ. හරි? මොකද දේශපාලනට පොඩ්ඩක් සම්බන්ධයි. ඒ නිසා මම නිහඬ වෙනවා. මගෙන් පෞද්ගලිකව අහන්න මම කියලා දෙන්නම්. හරි? වීඩියෝ කියන්න බෑ. ඉතින් සහෝදර සහෝදරි මේ ඥානවල තිබෙන්නේ. මේ ඥාන කරන කොටගෙන තමයි මනුස්සෙක් හොරෙක් වෙන්නේ මේ සීළු දෙවෙන්නේ. හැබැයි හොරෙක්ව ධර්මිෂ්ඨෙක් බවට පත් කරලා දෙවෙන් වහන්සේට පාවිච්චි කරන්න පුළුවන් තැනකට ගියනත් යේසුස් වහන්සේගේ ලේ තමයි පුළුවන් වෙන්නේ. මන්ද විරුද්ධව ක්‍රියා කරන්නේ අපි බලාපොරොත්තු වෙන අපේ ශරීරය තුල දින ලේ අනුවනේ මේ ක්‍රියාත්මක වෙන්නේ. තව බයිබල් පදයක් හෙබ්‍රේ පොතේ 10 වෙනි පරිච්ඡේදයේ 19 වෙනි පදය. එබැවින් සහෝදර වරුනි යේසුස් වහන්සේ ස්වකීය මාංශය නැමැති තිරය මගින් අපෝ දිසා කැප කළා වූ මාර්ගය වන අලුත් වූ ජීවමාන මාර්ගයකින් උන්වහන්සේගේ ලේ කරන කොටගෙන ශුද්ධ ස්ථානයට ඇතුල් වීමට අපට නිදහස්කම තිබෙන බැවින්ද? ඔන්න මම දැන් කියපු එක. දැන් අද අතිශුද්ධ ස්ථානයට යේසුස් වහන්සේගේ ලේ තිබෙන නිසා අර අපේ ඉස්සරහ තිබිච්ච අපේ පාපය නොපනත්කම අකටි උත්ත නැමැති බලකොටුව බිඳලා දෙවන් වහන්සේ වෙතට යන්න අපිට අවස්ථාව තිබෙනවා. දෙවියන් වහන්සේගේ ගෘහය කෙරෙහි අපට උතුම් වූ පූජකෙක් සිටින බැවින්ද? දෙවියන් වහන්සේගේ ගෘහය කෙරෙහි ඉන්නා වූ උතුම් පූජකයා යේසුස් වහන්සේ. නපුරු හෘද සාක්ෂියකින් පිරිසිදු වීම පිණිස අපගේ සිත් ඉසුණු ලැබ අපේ ශරීරය පිරිසිදු වතුරෙන් සෝදනු ලැබ සැබෑ වූ සිතක් ඇතුව ඇදහිීමේ නිසකකමින් ළඟාවෙමු. දැන් ස්වාමිනි මගේ අතින් වරදක් වුණා. හැබැයි ඔබ වහන්සේගේ ලය ස්වර්ගයේ උසාවියේ මං වෙනුවෙන් කතා කරන්න. එතකොට මම හොඳට නාලා පිරිසිදු වෙච්ච මිනිසෙක් විදියට ඔබගේ අභියසට එන්න පුළුවන්. 1 යොහන් පළවෙනි පරිච්ඡේදයේ 7 වෙනි පදය. නමුත් උන්වහන්සේ ආලෝකයේ සිටින්නාසේම අපිත් ආලෝකයේ හැසිරෙමු නම් අපට එකිනෙකනා සමග පංගුකාරකම ඇත්තේය. උන්වහන්සේගේ පුත්‍ර වූ යේසුස් වහන්සේගේ ලේද
සියලු පාපවලින් අප පවිත්‍ර කරන්නේය. දැන් යේසුස් වහන්සේගේ ලේ අපිව පාපවලින් පවිත්‍ර කරන්නේ කොහොමද? අපි පාපය කරුවම අපි පසුතැවිලි වෙලා කියනවා ස්වාමිනි ඔයයි මිලේ ගෙව්වේ. ඔයාගේ ලේ වලින් තමයි මිලේ ගෙව්වේ. ඒක නිසා මාව ඔබ වහන්සේ පවිත්‍ර කරන්න. කමාව තිබෙන සහෝදරය සහෝදරි දේව කමාව තිබෙන එකම ධර්මය ක්‍රිස්තු ධර්මයේ පමණයි. වෙන කිසිම එකක නැහැ. හරි. වෙන කිසිම එකක සමාව නැහැ. ක්‍රිස්තු ධර්මයේ පමණයි. ඇයි? යේසුස් වහන්සේ ජීවමාන නිසාත්, උන්වහන්සේ උන්වහන්සේගේ ලේවලින් අපව මිලට ගත්ත නිසාත්. හෙබ්‍රෙව් පොතේ 13 පරිච්ඡේදයේ 20 පදය. ඉතින් සදාකාල ගිවිසුමේ ලේ කරන කොටගෙන බැටළුවන්ගේ මහත් එඬේරා වන අපගේ ස්වාමෝ යේසුස් වහන්සේව මලවුන් කෙරෙන් නැවත නැගිට ගෙනාවා වූ සමාදානයේ දෙවියන් වහන්සේ තමන් ඉදිරියේ ප්‍රසන්නව තිබෙනදී යේසු ක්‍රිස්තුස් වහන්සේ කරන කොටගෙන අපතුල කරමින් නුඹලා උන්වහන්සේගේ කැමැත්ත කරන පිණිස සියලු යහපත් ක්‍රියාවලට නුඹලා සම්පූර්ණ කරන සේක්වා. උන්වහන්සේ සදාකාලයටම ගෞරව වේවා. ආමෙන්. මේ ආඥාවක්. නමුත් අපි කියනවා යේසුස් වහන්සේගේ ලේ කරන කොටගෙන තමයි දෙවියන් වහන්සේ මේ ක්‍රියාව කරන්නේ කියලා. හරි. යේසුස් වහන්සේ මලවුන් කෙරෙන් නැවත ගෙනෙව්වා වූ සමාදානයේ දෙවියන් වහන්සේ තමන් ඉදිරියේ ප්‍රසන්නව තිබෙනදී යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කරන කොටගෙන අපතුල කරමින් අපතුල දෙවියන් වහන්සේ ප්‍රසන්න වන යමක් කරන්න පුළුවන් නම් ඒ කරන්නේ යේසුස් වහන්සේගේ ලේ නිසා. යේසුස් වහන්සේ නිසා. මේ බයිබල් පදේ කියන්නේ ඒකයි. හරි. අවසාන වශයෙන් අපි බලමු එළිදරව් පොතේ 1 පරිච්ඡේදයේ 5 පදය. විශ්වාස සාක්ෂිකාරයා වූ මලවුන්ගෙන් නැගිටි කුළුඳුලා වූ පොළවේ රජුන්ගේ අධිපතියා වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගෙන්ද නුඹලාට කරුණාවත් සමාදානයත් වේවා. අපට ප්‍රේම කරන්නා වූ තමන්ගේ ලෙයින් අපේ පාපවලින් අප මිදුවා වූ අපව රාජ්‍යද්ද තමන් පිය වූ දෙවියන් වහන්සේගේ පූජකයන්ද කළා වූ තැනන් වහන්සේට ගෞරවයේද පරාක්‍රමයේද සදාකාලයටම වේවා. ආමෙන්. මේක තවත් යාඥාවක්. නමුත් අපි දකිනවා උන්වහන්සේගේ ලේවලින් තමයි අපව අපේ පාපවලින් මුදන්නේ. එතකොට අපි පව් කරනවා. දැන් මේ ස්ථානයේ ඔබ හා සමග වචනේ බෙදාගෙන මම තව පොඩ්ඩකින් පාපයක් කරන්න පුළුවන්. දන්නේ නැතුව. හරි. මොකද පරීක්ෂාව කියන එක ක්‍රිස්තියානි කාර්යයට හැමතිස්සෙම දිනන. ඔබ මේ ස්ථානයෙන් එළියට යනකොට ඔබට පරීක්ෂාවක් එන්න පුළුවන්. ඔබ පාපයට වැටෙන. නමුත් උන්වහන්සේගේ ලේ ප්‍රමාණවත් වෙනවා අපි කියනකොට අනේ යේසුනි ඔබ වහන්සේ මට කමා කරනසේක්වා. මන්ද? උන්වහන්සේගේ ලේ ඒ මං කරපු පාපයට මිලේ ගෙවල ඉවරයි. දඩය ගෙවල ඉවරයි. ආමෙන්ද? දඩය ගෙවල ඉවරයි. ඒ නිසා තමයි සමහරක් කාලවලට දැන් මේ මනුෂ්‍ය සහෝදර සහෝදරි මේ ඇදහිල්ලෙන් වැටෙනවා කියන කතාව තියෙනවා නේද? ඔවුන්ට නැගිට ගන්න බැරියයි. ආපහු. ඇදහිල්ලෙන් වැටෙන්න පුළුවන් මිනිස්සෙක්. වැටෙන්න බෑ නෙමේ. ඇයි නැගිටින්නේ නැත්තේ? ඔවුන් කල්පනා කරනවා අයියෝ මේ මට නම් සමාවක් හම්බින ගන්නෑ ආපහු මේ වැඩේට. ඇයි? වචනේ දන්නේ නැහැ. යේසුස් වහන්සේගේ ලේ අපේ ජීවිතවල කරන දේ අපි දන්නේ නැහැ. එතකොට අපි රාත්‍රියේ නිින්දට ප්‍රථම දවසේ සියලු දේවල් අපි සිහිපත් කරලා අපේ සියලු ක්‍රියාවන් සියලු සිතුවිලි සියලු වචන අපි පාවිච්චි කරපු කල්පනා කරලා අපි කියනවා නම් ස්වාමිනේ මගේ දෙපා සෝදන්ට ඔබ වහන්සේගේ ලේවලින් මේ රාත්‍රියේ ඔබ වහන්සේ මාව ආවරණය කරන්න කියලා මට ආපහු පස්සෙන්ද උදේ දෙවියන් වහන්සේගේ කරුණාව තුල නැගිටලා උන්වහන්සේට ප්‍රශංසා කරන්න පුළුවන් සහෝදර සහෝදරි. යේසුස් වහන්සේ උන්වහන්සේගේ ලේවලින් අපව මිලේට අරන් තිබෙන්නේ ඒකටයි. යක්ෂයාට තවදුරටත් අයිතිවාසිකම කියන්න චාන්ස් එකක් දෙන්න ඇති වෙන්න තමයි මිලේ ගෙවල අවසාන. මිලේ ගෙවල අවසානයි. නමුත් අපි ඒක ක්ලේම් කරන්න ඕන. ස්වාමිනි ඔයා වාගේ ලේවලින් මාව මිලේට අරන් තිබෙන්නේ ඔබ වහන්සේ මට ඒක නිසා කමා කරන සේක්වා. කී දෙනෙක් අද දවසේ මේ වචනේ ඉගෙන ගත්තද? හරි. යේසුස් වහන්සේ ඇයි අපව උන්වහන්සේගේ ලේවලින් මිලට ගත්තේ කියන මාතෘකාව යටතේ ඔබ සියලු දෙනාටම දෙවියන් වහන්සේ ආශිර්වාද කරන සේක්වා. ජේසු පිටයි.